ආයුබෝවන් සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඔන්න අස්වැසුම්ලාභීන්ට ගෙන අලුත්ම ආරංචිය තමයි ඔයගොල්ලන්ගේ අප්‍රේල් මාසයේ අස්වැසුම දීමනාව මේ වෙනකොට සිස්ටම් වලට වැටිලා තියෙනවා. ඒ හින්දා ඔයාලට අනිවාර්යෙන්ම අප්‍රේල් 10 වෙනිදාට මේ ඔයාලගේ බැංකු වලින් මේ දීමනාව අරගන්න පුළුවන්. ඉතින් මේ වගේ අස්වැසුම් පිළිබඳව අලුත් තොරතුරු ලැබුණ සැනින් ඔබ සියලුම දෙනාම දැනුවත් කරන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්. තව අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්නම්. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් notify all දාලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් ඔයාලට මම දැම්ම සැනින් බලා ගන්න පුළුවන් හින්දා. එහෙනම් ඉතින් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා. ගිහිල්ලා එන්නම් නැවත හමු වෙමු. මේ වගේ තවත් අස්වැසුම වීඩියෝ එකක් සමගින්..